විෂන්කයා විශ්වාසනීය දැක්ම. ඔබ සියලු දෙනා දන්නවා මේ දේශපාලන වේදිකාව දැන් හොඳටම රත් වෙලා තියෙන්නේ. එනිසා ටැටිය දැන් හොඳටම රත් වෙලා තියෙන්නේ. ඒ නිසාම අපි දකිනවා විපක්ෂයේ අපේක්ෂකයා මේ රත් වෙලා තියෙන ටැටියේ එක පැත්තකම ජාතික ආලය, මුස්ලිම් අන්තවාදය, එක ටැටියේ උඩ පැත්තේ රොටි දෙකක් විදිහට පුච්චලා තමන්ට කැමති විදිහට ජනතාවට බෙදනවා. හැබැයි ටැටියේ යටින් ගහලා තියෙන්නේ ජාතික ආලය කියලා. හැබැයි මම ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට කියනවා, අද අපේ රටේ ඉන්න තරුණයෝ තව දුරට ජාතිවාදී, ආගම්වාදී ඉඳුල් කන තරුණයෝ නෙමෙයි. එනිසා තව දුරටත් ජාතිවාදය, ආගම්වාදය පතුරලා මේ රටේ තරුණයන්ගේ ඡන්ද මංකොල්ල කන්න බෑ. අපිට ඕනේ සිංහල තරුණයා මුස්ලිම් තරුණයාට සලකන, මුස්ලිම් තරුණයා දෙමළ තරුණයාට සලකන සාමකාමී පරිසරයක්. ඒ පරිසරය ලේ සුවඳට පස්සෙන් යන නායකයෙක්ට ඒ පරිසරය නිර්මාණය කරන්න බෑ. එනිසා එවැනි පරිසරයක් නිර්මාණය කරන්න එවැනි දැක්මක් තියෙන සජිත් ප්‍රේමදාස වගේ නායකයෙක් අපිට අවශ්‍යයි. Breaking.lk